Hello everyone. දැන් අද අපේ client කෙනෙක් අපිට ලියලා තිනවා එයා මේ අපේ case එක වල අතම හරි සතුටින් ඉන්නවා කියලා මේ එයාගේ case very ලස්සනට එයා සතුටින් ඉඳලා ඒ case කලඹ දාකින අය එයාගෙන් අහනවලු කොහෙන්ද කරේ කියලා. ඉතින් එයා කියනවලු kesha transplanting කරලා එයා අහනවා අපෙන් මුදලක් ගන්න පුළුවන්ද කියලා. මම අහන්නේ මම හිතන්නේ එයා එතන විහිළුවට වගේ අහන්නේ. නමුත් ඇත්තෙන්ම එහෙම සිස්ටම් එකක් තියෙනවද අපෙන් referrals වලට කියන්නේ අපිට ඔයගොල්ලෝගේ යාළුවෝ එවන එකෙන් මුදලක් ගන්න. ඇත්තම ඔව් අපේ තියෙනවා පාර්ට්නර්ෂිප් ප්‍රෝග්‍රෑම් එකක්. මොකද ඒක ගැන දන්නේ නැහැ. දැන් අපි කරන්නේ අපි සේවයක් කරන්නේ මේක වෛද්‍ය මධ්‍යස්ථානයක්. ඉතින් අපි ගිතා පුළුවන් තරම් අඩු වලට අපි කාටත් කෙස් අඩුවක් තියෙනවා නම් කෙස් කලඹ ආයෙ තරම් දෙනවා. දැන් සමහර ආයතන විශාල වියදමක් කියන්නේ ඒ ආයතන වල විශාල වියදමක් දරලා තමයි කෙස් හිටව ගන්න පුළුවන් වෙන්නේ. එහම ආයතන ලංකාවේ තියෙනවා. ඒතර ලොකු වියදමක් දරලා හැබැයි එච්චර සාර්ථකවත් නැහැ. නමුත් ඒ වියදම අධිකයි. දැන් අපේ ආයතන එහෙම නැහැ. අපි ලංකාවේ නම්බර් 1 වෙන්නේ අපි ලෝකෙ තියෙන හොඳම තාක්ෂණ ගේනවා ලංකාවට. දැන්ට ගෙනල්ලා තියෙන්නේ තුර්කියේ Sapphire එක. ඒක තමයි කෙස් හිටවන හොඳම තාක්ෂණය. ඒකත් එක්කම අලුත්ම බෙහෙත් කියනවා දැන් Finasteride 0.25 එක ලංකාවට ගෙනාවෙත් අපි. ඉතින් ඒක තමයි කෙස් යන එක නවත්තන්න හොඳම බෙහෙත්. ඉතින් එහෙමම අපි අතම අලුත් දේවල් බලනවා නිතරම. ඉතින් දැන් අපෙන් හොඳට කෙස් වැවිච්ච අය කියන්නේ කෙස් අඩුවක් අපි ලස්සනට අලංකාරව ආයෙත් කෙස් කල් මරන් දෙනවා. එතකොට ඒ කට්ටිය ඒගොල්ලෝගේ යාළුවෝ දකින්න ඒ වෙනස. ඉතින් එහෙම අහනවා. එතකොට ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලෝගේ යාළුවෝ මෙතෙන්ට එවන්න. ඔයගොල්ලන් තියෙන්නේ අපේ මේ මැනේජර්ස්ලා ඉන්නවා අපේ සේල්ස් ස්ටාෆ් ඉන්නවා. ඒගොල්ලෝ ළඟට එවුවාම ඔයගොල්ලෝගේ නමත් සහිතව එවන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මුදලක් ගන්න පුළුවන්. ඒ මුදල ඇත්තටම ලොකු විශාල මුදලක් වෙන්නත් පුළුවන්. ඒක ඔයගොල්ලෝ එවන ප්‍රමාණය අනුව. ඉතින් ඒක පොඩ්ඩක් කතා වෙන්න ඕනේ. ඔයගොල්ලන් තියෙන හොඳම දේ අපිට අවන්තන්න. එතකොට අපි අපේ පාර්ට්නර්ෂිප් ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙන්න ඕන නම් ඒකේ අමතර ආදායමක් ගන්න අවස්ථාවක්. ඉතින් ඒකෙන් සෑහෙන මාසික ආදායමක් ගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ යාළුවන්ට ඔයගොල්ලෝගේ රිසල්ට්ස් පෙන්නලා ඒගොල්ලෝ සතුටු නම් මෙතෙන්ට එවන්න. ඒතර අපි ඒගොල්ලන්ටත් උදව් වෙන්නම්. and අතරම ඒගොල්ලන්ට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් උපදෙස් ඕනනම් කෙස් සම්බන්ධව හෝ ආදායමක් ගන්න ඕන නම් අමතන්න. අපි සහාය වෙන්නම්.